නෑ ඉතින් අපි කොයි වෙලාවෙ හරි තනි වෙනවනේ. කොයි වෙලේ හරි තනි වෙනවා. ඒ කියන්නේ ඔයා මේ ලෝකේ වැඩිපුරම ආදරේ කරන්නේ කාටද? දැවෙන ප්‍රශ්නයක් නේ. කාටද වැඩිපුරම? මට. ඔයාට? එතකොට අම්මා තාත්තා? ආදරේ. එයාටත් ආදරේ. ඇයි ඔයාට වැඩිපුරම ආදරේ කරන්නේ? හේතුව මොකද්ද? ඒකට හේතුව නෑ ඉතින් අපි කොයි වෙලාවෙ හරි තනි වෙනවනේ. කොයි වෙලේ හරි තනි වෙනවා. ඒ කියන්නේ අම්මා තාත්තා නැති වෙන දවසක් එනවා. ඒ වෙලාවට ඔයාට ඉන්නේ කවුද? මං විතරයි. ඔයා විතරයි. ඒක නිසා තමයි ඔයා ඔයාටම ආදරේ කරන්නේ. දැන් ඔයා මොකද කරන්නේ? ඒ ලෙවල් කරා. ඒ ලෙවල් කරා. කරලා ඉවරයි. ඔව්. රිසල්ට් ආවා අද. රිසල්ට් හොඳයිද? ඔව්. පාස්. පාස්ද? කැම්පස් පාස්ද? කැම්පස් යන්න නම් මදි. කැම්පස් යන්න මදි. ඒ වුණාට පාස්. ඔව්. මොනවද දැන් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන්නේ? ආයෙ කරනවා කැම්පස් යන්න. ආයෙ කරනවා. දැන් ඔයාට ඔය දේවල් වලට උදව් කරන්නේ කවුද? අම්මා තාත්තා උදව් කරනවා. අම්මා තාත්තා උදව් කරනවා. එයාලා වෙනුවෙන් ඔයා මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉස්සරහට? එයාලා වෙනුවෙන් හැමදේම කරනවා. හැමදේම පුළුවන් හැමදේම. පුළුවන් හැමදේම. දැන්.